හරි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ RDP හදාගන්න කොහොමද කියලා RDP යක් හදාගන්න කොහොමද කියලා නොමිලේ unlimited and ඕන ඔයගොල්ලෝ ඊට පස්සේ මේකට ඔයාලට ඕන කරනවා GitHub account එකකුයි NGRock out token එකකුයි හරිද මම මේ account එකයි NGRock out token එක ගන්න දාලා කියලා දෙන්නේ ඒකට ඕන නිකම් මේ NGRock account එක GitHub account එක ඕක හදාගන්න හැටි අමාරුවක් නෑ මේ වීඩියෝ එක බලලා YouTube එක කරනවා නම් ඔය දෙක හදාගන්න බැරි වෙන විදියක් නෑ හරිද ඔය දෙක හදාගෙන ඇවිල්ලා YouTube මේ වීඩියෝ එක බලන්න හරිද බලන්න දැන් අර මම මේ YouTube වීඩියෝ එකේ description එකේ දාලා තියෙන link එකක් මෙන්න මේකයි github.com/rdp කියලා අන්නේ ක්ලික් කරලා ඉන් ආවෙන් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ මේකේ ඕගොල්ලන්ට තියෙන්නේ මේ මොබයිල් එකකින් ඉන්නවා නම් මේ ඩොට් නොබලා ඩෙස්ක්ටොප් මෝඩ් යන්න PC එකකින් ඉන්නවා ඩෙස්ක්ටොප් මෝඩ් යන්න දෙන්නවා ඉන්නේ ඩෙස්ක්ටොප් මෝඩ් එකේ නෝනයි හරිද ගිල්ලර්ලා දැන් මෙතන fork කියලා දිනවා නිකන් LAN wire cable icon එකක් වගේ අන්න ඒක බලා fork කියන එකට යන්න ගිල්ල දාගෙන create a new fork කියලා ඊට පස්සේ මෙතන responsive name කියලා ඊට පස්සේ ඒක තමයි RDP1 මේක auto generate name එකක් මේක ඔයාලට කැමති නම් change කරන්න පුළුවන් නැත්නම් නිකන් තියෙනවා මම නිකන් තියනවා description එකක් ආ දෙනවා කැමති නම් ගහන්න පුළුවන් නැත්නම් නිකන් තියන්න පුළුවන් ඉතින් copy the main branch only ඊට පස්සේ ටික් එකක් දාන්න පුළුවන් කැමති නම් දාන්න ඕනේ මම ටික් එකක් දානවා ඊට පස්සේ create a fork කියලා කොළපාට බටන් එකක් අන්න ඒක ඔබනම මම එබ්බන් පස්සේ අපේ මුල් ස්ටෙප් එක අවසానයි ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එක දෙවෙනි ස්ටෙප් එකට ඔයාලා කරන්න ඕනේ NGRock out token එක ගන්න එක අන්න ඒක ගන්න ඔයාලා කරන්න දෙන්නේ මෙන්න මේ NGRock කියන account එක හදාගන්න එක විතරයි ඒ account එක හදාගෙන email එක verify කරලා මෙන්න මේ your out token කියන tab එකට ඇවිල්ලා මෙන්න මේ token එක copy කරගන්න එක විතරයි තියෙන්නේ හරිම easy විනාඩි දෙකක්වත් යන්නේ නැහැ ඔක කරන්න. හරි ඊට පස්සේ copy කරන් ඇවිල්ලා මෙන්න මෙතන settings කියලා බටන් එකක් තියෙනවා නිකන් මේ කොක් wheel එකක් වගේ ඇඳලා ඒක බලන්න. ආයෙත් බහලා දෙනවා secret and variables කියලා tab එක. අන්න ඒක. ඊට පස්සේ actions කියලා එකක්. actions. ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාන් පස්සේ මෙතන create new repository secret කියලා එකක් කොළපාට බටන් එක. අන්න ඒක බලන්න. එවුවන් පස්සේ මෙතන name එකට ඔයා ගහන්න ඕනේ NGRock මේ ඉරක් out ඉරක් token කියලා ගහලා අර copy කරන් ආපු code එක මෙතන paste කරන්න ඕනේ. හරි. paste කරලා මෙතන add secret කියන කොළපාට බටන් එක වන්න. හරි. එවුවන් පස්සේ මෙතන action කියලා එකක් තියෙනවා. ආයේ නිකන් play button එකක් වගේ ඔබලා. play button එකක් වගේ ඔබලා action කියලා එකක් තියෙනවා. අන්න එතන I understand my workflow go ahead and enable them කියන එක ඔබන්න කොළපාට බටන් එක. බුවෙන් පස්සේ ඊට පස්සේ මෙතන තියෙනවා pathing all workflows setting RDP1 RDP2 RDP3 හරිද ඔන්න ඔය වගේ ඒ තුනක් තියෙනවා. ඔයාලට කැමති එකක් ඔබන්න මම RDP1 ඔබනවා. ඒ බුවෙන් පස්සේ තියෙනවා this workflow has no runs yet ඒ කියන්නේ තාම මේක RDP රන් වෙන්නේ නැහැ කියන එක. ඉතින් new run workflow කියලා දෙනවා පැත්තෙන් පොඩියට අලු පාට බටන් එකක්. අන්න ඒක ගුවාම තව බටන් දෙකක් වැටෙනවා. branch main run workflow කියලා කොළපාට බටන් එක. අන්නේ run workflow කියන කොළපාට බටන් එක ඔබන්න. ඒ බුවන් පස්සේ මේකේ ටික වෙලාවක් ගිහිල්ලා ඉවරලා ඔයාට වැටෙනවා මේ RDP1 කියලා කොළපාට තැඹිලි පාට ඩොටක් තියෙන පොඩි මේ එක. අන්න ඒගොල්ලෝ ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාන් පස්සේ ඒක ඇතුළට ගියාම තියෙනවා rdp1.yml කියලා ඊට පස්සේ build කියලා. මේ build කියන බටන් එක ඔබන්න. එබුවෙන් පස්සේ ඔයාලට start job කියලා වැටලා මෙන්න මේ එක මේ generate වෙනවා. මේක generate වුණාන් පස්සේ ඊටු ටික මම කියලා දෙන්නම්. දැන් ඔයාලට පේනවා ඉතින් මෙතන build කියන එකේ අලු පාටින් බටන් වැඩිලා තියෙනවා ගොඩක්. මෙතන ඔයාලට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ connect to your RDP
2 core 7GB කියන මේ ඩීටේල්ස් ටික විතරයි කියන්නේ. මේ ඩීටේල්ස් ටිකෙත් මෙන්න මේ ටික විතරයි ඔයාලට ඕන කරන්නේ. කියන්නේ මේ අර රිමෝට් ඩෙස්ක්ටොප් කන්ට්‍රෝල් එකේ ගහන්න ඕන විස්තර ටික තමයි මේ. මේක තමයි host එක. මේක තමයි user name එක. මේක තමයි password එක. හරිද? ඔයා මුලින්ම මෙන්න මේ host එක copy කරගන්නවා. හරියටම copy කරගන්න ඕනේ. මේක හරියටම copy කරගෙන දැන් ඔයා ඩෙස්ක්ටොප් එකේ නම් සර්ච් බාර් එකේ ගහන්න රිමෝට් ඩෙස්ක්ටොප් කියලා ගැහුවා ගාම පොඩි software එකක් වැටෙයි පැත්තෙන් සර්ච් රිසල්ට් එකේ. අන්න ඒක ඔබලා ඒකේ host එකේ ගහන්න මේ දැන් මම නිල් පාටින් highlight කරලා පෙන්නපු එක user name එකට ගහන්න මේ reserver කියන එක password එක ගහන්න මේ කැලේ. හරිද? මොබයිල් එකේ නම් කරන්නේ ඔයාට app එකක් අවශ්‍ය වෙනවා. ඒක නම තමයි remote desktop කියන එක. DB කියලා ගහුවාම පස්සෙත් එනවා. remote desktop කියන app එක install කරගන්න. install කරගෙන දැන් app එකට යන්න. හරි ගිහිල්ලා ඉවරලා මේ දින මම 3ක්ම හදාගත්තා. මේ කලින් වීඩියෝ එක 3 පාරක් දැන් මේ වීඩියෝ එක 3 පාරක් කරා. මේ පාරත් කැන්සල් වුණා. මම ආයෙ දාන්නේ නැහැ මචෝ. හරිද? මම වෙලේ නවත්තලා පොඩි බ්ලොග් එකක් හදනවා. කැන්සල් නොවොත් වීඩියෝ එක තියෙයි YouTube එකේ තුන්වෙනි පාරට හදපු වීඩියෝ එක. මෙතන ප්ලස් බටන් එක තියෙනවා. හරිද? ප්ලස් බටන් එකේ add pc කියන එක තියෙනවා. add pc කියන එක අර copy කරගත්ත host එක මෙතන ඇවිල්ලා paste කරන්න ඕනේ. හරිද? ඊට පස්සේ මෙතන when you required. දැන් user account එක අහනවා. ඔයාලට කැමති නම් දෙන්න පුළුවන් නැත්නම් නිකන් ඉන්න පුළුවන්. ඒ වුණාට මෙතන username එක password එක දීලා තියෙන හින්දා අනිවාර්යෙන් අහන හින්දානේ දෙන්නේ. ඒකින්ද මෙතන add user account කියන එක දෙන්න. මම දැන් කලිනුත් මේ account දෙකක් add කරන් තියෙන හින්දා මගේ ඒ user details save වෙලා තියෙන්නේ. හරිද? ඔයාලට තේරෙන්නේ නැත්නම් මම මෙතන ගහලා පෙන්නන්න. මෙතන username කියන එකට ගහන අර copy කරගත්ත name එක. මේකනේ මෙන්න මේ receiver කියන නම ගන්න. හරිද? password එකට ගහන්න මෙන්න මේ password එක ගහලා මෙතන save කියන එක දුන්නාන් පස්සේ හරි. ඊට පස්සේ මෙතන cancel දීලා මම දැන් මෙතන කලින් details එක save වෙලා තියෙන හින්දා මේ ආකාර තෝරලා මෙතන save කියන එක දෙනවා. හරිද? දීලා ඉවරලා මෙන්න මේ ආකාර මේක ඔබලා run කරනවා PC එක run කරනවා. now never ask again for this connection to PC කියලා ටික් එක දාලා connecting දුන්නාන් පස්සේ password එක වැරදි කියනවා ආයෙ. හරිද? ඊට පස්සේ ආයෙ password එක ඔබලා මෙතන paste කරනවා. continue දුන්නා පස්සේ හරි. continue remote PC. දැන් ඔයාගේ PC එක ඔයාලට පේනවා ඇති. මෙතනින් එහාට වැඩි විස්තර ඕනේ නැහැ නේ. comment එකකුයි like එකකුයි follow එකකුයි subscribe එකකුයි කරි සකරබයිස් එකකුයි ජල් බගරියකුයි දාලා යන්න unlike කරනුන්ගේ අතම කැඩියක්. ඊරේක 3 පාරක් හැදුවා. හරිද? දැනුත් cancel වුණොත් නම් මන්න ආයේ method එක කියලා දෙන්නේ blog එකකින් තමයි. හරිද? වීඩියෝ එක කලින් කරන්න දුන්නේ GitHub account හදන්න. මේ වීඩියෝ එක කරන්න දුන්නේ නැහැ. වීඩියෝ එක මැදින් බ්ලොක් වුණා. මම ෆෝන් එකකින් කරන හින්දා වෙන්නේ කක්කර. ආපේනදී දැන් මෙතන මේ තියෙන remote desktop එකක්. මම ඉන්නේ ෆෝන් එකකින් මගේ ෆෝන් එකේ මේ කම්පියුටර් තියෙනවා. හරි ඔච්චරයි එහෙනම්. ඕම තමයි remote desktop හදාගන්නේ. ওই desktop එක තියෙන්නේ උඩරිම පැය 6ක්. උඩරිම පැය 6 තියෙන්නේ. ඒ පැය 6 ගිය පස්සේ සමහරක් විට cancel වෙන්න පුළුවන්. හරි cancel වුණාන් පස්සේ වැඩ කරන්න තියෙන්නේ ආයෙත් අර කලින් secret code එක දාලා එහෙම කරලා run flow දීලා අලුතෙන් එකක් හදාගන්න තමයි තියෙන්නේ. හරිද? ඔච්චරයි තියෙන්නේ. method එක ඕක තමයි free. එහෙනම් අපි ගිහිල්ලා එන්න. cancel කරන්න ඕනේ මෙන්න මේ ඊතල දෙක බලලා මෙන්න මේ කතිරිය ඔබ බලලා done දෙන්න. done දුන්නා පස්සේ මෙතන පේනවා. ඔයාලට තිනවම්ම තියෙනවා මෙතන. ඔයාලට ඕන වෙන බලු වැඩක් වුණා කරත හැකි මේ වයින් ගිහිල්ලා. මම බලු වැඩ කරන්නේ නැති ඉඳ හොඳයි. හරි මම මෙතන ෂෙයා කරන විතරයි. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බ කොල්ල කෙල්ලෝනේ මට සබ් එකක් දෙන්න. මෙතන පෙන්නනවා 5 minutes දැනට මම කියලා තියෙන්නේ. VM time එක තියෙන්නේ 6 hours.